Hello guys, ඉතින් අද කියලා දෙන්නේ Temu account එක නිවැරදිව හදාගන්න විදිය සහ හරියට කොහොමද Temu එකෙන් item එකක් ඕඩර් කරන විදිය. ඉතින් guys අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් guys ඉස්සෙල්ලාම මේ Temu app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේක MB 14ක් විතර චූටි app එකක්. ඉතින් guys මං දැන් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ, මං ඕපන් කරගන්නවා. ඉතින් guys මේක තමයි Temu එකේ හෝම් පේජ් එක. ඔයගොල්ලන්ට අර ෆස්ට් ටයිම් ඕපන් කරද්දි සයින් ඉන් වෙන්න අහනවා. ඒක හරි ලේසියෙන්ම continue with Google දීලා guys sign in වෙන්න පුළුවන්. දැන් guys ඔයගොල්ලන්ට මේ මැද පේනවා ඇති යට U කියලා. අන්න ඒකට යන්න guys. ඒකෙන් මේ නම තියෙන guys උඩම එන්න ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ආයෙ guys මේ වගේ පේජ් එක එනවා. මේකෙනුත් මේ නම සිලෙක්ට් කරන්න. ඊට පස්සේ guys ඔයගොල්ලන්ට ප්‍රොෆයිල් එක පෙන්නනවා. අපිට කැමති නම් guys මෙතනින්, ෆොටෝ එකක් මාරු කරගත්ත හැකි නේම් එක. දැන් මම මෙහෙමම නේම් එක තියෙනවා. මේ ඊමේල් එකක් දීලා තියෙන guys මං. දැන් මෙතනට මොබයිල් ෆෝන් එක මං ඇඩ් කරගන්නවා guys. ඒකට මේ ඇඩ් කියන එක බලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මොබයිල් නම්බර් එක ගහන්න. ඊට පස්සේ guys මේ සබ්මිට් එක දෙන්න. ඊට පස්සේ මේ අපි දැන් කෝඩ් එකක් ඕන ගහන්න ඉන්න ඒක එනවා තාම. හරි guys code එක ආවා. හරි guys අපි දැන් මොබයිල් නම්බර් එකත් ඇඩ් කරගත්තා guys. ඊට පස්සේ විශේෂයෙන්ම අපි ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පෙන්වන්න ඇති මේ මැද ඇඩ්‍රස් කියලා. ඒකට ගිහලා add a new address කියන එක සිලෙක්ට් කරන්න guys. ඊට පස්සේ guys මේ ටික පුරවන්න තියෙන්නේ. දැන් මම මේක පුරව ගන්නවා. මේ guys ඔයගොල්ලන්ගේ ඉන්න ලොකේෂන් එක අනුව සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ guys මේ ඇඩ්‍රස් එක ඉතින් guys ඊළඟ guys මේ අනිවාර්යයෙන්ම ඕනේ නෑ guys. ඒකින්ද මං ඒක එතන මොකුත් ගහන්නේ නෑ, ටයිප් කරන්නේ නෑ guys. ඉතින් guys මගේ නේම් එක දෙනවා. ඊට පස්සේ guys phone number එකයි. ඊට පස්සේ guys මෙතනින් සේව් කියන එක දෙන්න. හරි guys දැන් ඇඩ්‍රස් එක සේව් වුණා. ඔයගොල්ලෝ තව ඇඩ්‍රස් දාගන්න ඕන නම් guys මේ යට add a new address කියලා තව ඇඩ්‍රස් ඇඩ් කරගන්න පුළුවන් guys. ඊට පස්සේ guys මේකේ බඩුවක් ඕඩර් කරද්දි 3000ට වඩා වැඩි ප්‍රයිස් එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ බඩු, මොන හරි අයිටම්ස් දෙක තුනකට, දෙක තුනක් වුණත් කමක් නෑ, කොහොමද guys 3000ට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ guys කාට් එකේ තියෙන්න පුළුවන් ඕඩර් කරන බඩු විතරයි. දැන් අපි මෙතනින් මම උදාහරණයක් වශයෙන් මම මේක ඕඩර් කරන්න යනවා කියමු guys. මෙතනින් add to cart දෙනවා guys. දැන් කාට් එකට ගියා. මෙතනින් කාට් එකට යන්න පුළුවන්. ඊට පස්සේ guys ඔයගොල්ලන්ට පේන්න නැති කාට් එකේ මේක විතරයි තියෙන්නේ. ඉතින් මං චෙක් අවුට් එක දෙනවා. ඊට පස්සේ guys ඔයගොල්ලෝ Google Play එකට සේව් කරලා තියෙනවා නම් එහෙම දෙන්න, නැත්නම් ඉතින් කාට් ටිකක් කාට් නම්බර් එකයි ඒ ටික දෙන්න guys. දීලා guys මෙතනින් සබ්මිට් ඕඩර් කියලා ඕඩර් කරගන්න පුළුවන්. සති දෙකක් ඇතුළත වගේ guys මේ ඕඩර් එක එනවා. මං guys මේකේ ඕඩර් කරලා තියෙන බඩු වෙනවා තාම guys, තාම ආවේ නෑ. මං අන්බොක්ස් වීඩියෝ එකක් ඉස්සරහ අනිවාර්යෙන් ගේන්නම් guys.